සියලුම දෙනාට ආයුබෝවන්. අදත් පිළිගන්න SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ මම ඔයාලට කිව්වා මේ Binance account එකක් හදාගන්න කියලා. ගොඩක් සැර කියලා දෙනවා. අනිවාර්යෙන් ඒක හදාගත්තේ නැති අය. මම දන්නවා මේ වෙද්දි ගොඩක් දෙනෙක් මේකත් එක්ක එකතු වෙලා වැඩ කරනවා. Binance account එකක් ගොඩක් දෙනෙක්ට තියෙනවා. හැමෝම මේකත් එක්ක එකතු වෙලා දැන් වැඩ කරගෙන යනවා. ඔන්න අද අරන් ඇවිල්ලා තියෙනවා ඩොලර්ස් 13ක්. ඒ කියන්නේ රුපියල් වලින් ගත්තොත් ලොකු මුදලක් අපිට earn කරන්න පුළුවන් ක්‍රමයක්. ඩොලර්ස් 13ක් කියන්නේ රුපියල් සාමාන්‍යයෙන් රුපියල් 5000කට කිට්ටු ගාණක්. ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ earn කරන්න පුළුවන් ක්‍රමයක් මේක. සම්පූර්ණයෙන්ම නොමිලේ. ඒ කියන්නේ සතයක්වත් ඔයාලට යන්නේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ මේ කියන දේ කරගන්න එක විතරයි. සම්පූර්ණයෙන්ම නොමිලේ මේ ඩොලර්ස් 13 ඔයාලට ගන්න විදිහ තමයි අද කියලා දෙන්නේ. වීඩියෝ එක මිස් කරන්න නැතුව බලන්න. learn and earn course එකක් මේක. answers ටික ඔක්කොම විස්තර ටික මම දැන් ඉස්සරහට වීඩියෝ එකේ කතා කරනවා. අනිවාර්යෙන් skip කරන්න නැතුව බලන්න. එහෙනම් වීඩියෝ එකට යමු. ඊට කලින් මතක් කරන්න තියෙන්නේ අනිවාර්යෙන් අපිත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැති subscribe කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් අපි subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා subscribe කරන්න. මොකද ඔයාලට ගොඩක් වැදගත් වෙයි අපේ account එකත් එක්ක නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න එක. මොකද ගොඩක් earn කරන්න පුළුවන්. මේ වෙද්දි ඩොලර් 100ක්වත් earn කරගෙන ඇති. එච්චරට මම මේක සම්පූර්ණයෙන්ම නොමිලේ earn කරනවා දාලා තියෙනවා. අඩුම ඩොලර් 50ක් හෝ 100ක් ඒ අතර ප්‍රමාණයක්වත් අඩුම එකතු කරගෙන තියෙන්න ඕනි. මොකද මාත් එක්ක ඉන්න කෙනෙක් නම් මම සම්පූර්ණයෙන්ම නොමිලේ earn කරන විදි ගොඩක් ගෙනලා තියෙනවා මේ වෙද්දි. මමත් ඩොලර්ස් 4 ගානේ දුන්න වීඩියෝස් වල තියෙනවා. ඔයා ඒවා බලන්න පුළුවන් දැක්කේ නැත්තම් ඒවා බලලා හරි earn කරන්න පටන් ගන්න. තාමත් එකතු වෙලා නැත්නම් අපිව subscribe කරලා එකතු වෙන්න. proof තියෙනවා. ඔයාලා අපේ channel එකටම ගිහිල්ලා බලා ගන්න පුළුවන් ඒවා. අනිවාර්යෙන් එහෙනම් subscribe කරලා අපිව එකතු වෙන්න. එහෙනම් වීඩියෝ එකට යමු. ඊට කලින් අනිවාර්යෙන් ආයෙත් මතක් කරන්නේ අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා තමයි. එහෙනම් වීඩියෝ එකට යමු. මෙච්චරයි. ඔයාලට මම කිව්වා learn and earn course කියන්නේ මෙවුවා අපිට answers දෙන්න විතරයි තියෙන වෙන කිසි දෙයක් කරන්න නැහැ. answers දෙන්න තියෙන්නේ. ඒක ගැන තමයි අද කතා කරන්නේ. ඒ වගේම මම පොඩි දෙයක් මතක් කරන්නම් තව. මෙන්න මේක තමයි මගේ channel එක. මේකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා මම පොඩි වෙලාවකට කලින් අද දවසේම දාපු වීඩියෝ එකක් මේක මෙයාලා රිවෝඩ් දෙනවා. කියන්නේ අපිට මේ ගේම් එක ප්ලේ කරපුවාම රිවෝඩ් දෙනවා. මෙතනදී අපිට කරන්න තියෙන්නේ යාලා දෙන අකුරු නැත්නම් වචන ටයිප් කරන එක විතරයි. 4ක් 3ක් 5ක් වගේ අකුරු ටිකක් එන්නේ. ඒ අකුරු ටික හරියට පිළිවෙල ටයිප් කරන එක විතරයි. මම මගේ Telegram channel එක තියෙනවා මේක. මේක තමයි Telegram channel එක. channel එකේ link එකක් පල්ලෙහා description එකේ දාලා තියන්න. join වෙලා නැති අය අනිවාර්යෙන් join වෙන්න. මේකේ මම විස්තර දානවා මේ channel එකේ අරකේ answers ඒ කියන්නේ අර මම කිව්වා ඔයාලට එක එක වචන එනවා අපිට ඒක ටයිප් කරන්න කියලා. මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වචන සෙට් එක. Binance giveaway WODL round 2 කියලා මම මෙන්න මේ විදිහට මේක answers විදිහට ඒ කියන්නේ අර අකුරු ටික මම දාලා තිනවා. අකුරු වචන හැමදේම දාලා තිනවා. මගේ Telegram channel එකට join වෙලා ඒක බලා ගන්න. ඒ වගේම මතක් කරන්න තියෙන්නේ quiz answers. ඒ කියන්නේ මේකේ answers මම ඔක්කොම විස්තර කතා කරනවා දැන්. මේ quiz වල answers දාන්නෙත් මම මේ Telegram channel එකට මට පුළුවන් ඉක්මනට දාන්න පුළුවන් මේක වීඩියෝ එකක් කරනකොට වඩා ඉක්මන් මේක. ඒක නිසා channel එකට join වෙන්න මම channel එකට දාන්නම් quiz answers පුළුවන් වුණොත් ඒ දවසට කලින් හරි ඒ දවසේ හරි දාන්න try කරන්න. විස්තර ඉස්සරහට කතා කරන්න. ඔච්චර කතා කරන්න තියෙන අනිවාර්යෙන් channel එකට join වෙන්න. හරි එහෙනම් වීඩියෝ එකට යමු. ඔයාලට වෙන මේක තමයි සාමාන්‍යයෙන් ඩෑෂ්බෝඩ් එක. ඔයාලට app එකෙන් ගියත් නැත්නම් web එකෙන් ගියත් website එකෙන් ගියත් මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් learn and earn course කියලා මෙන්න මෙතන event එකක් දාලා තියෙනවා. මම මේක මේ විදිහට click කරගන්නවා. ඒක click කරොත් යන්නේ අදාළ event එක තියෙන තැනට. ඔයාලා මෙන්න මෙතන තමයි එන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මේ event එක complete කරන එක. complete කරන්න නම් මෙහෙම පහළට ගිහපම බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙන tokens තුන STPT SKL කියන token එක. ඒ වගේම PAXG කියන token එක දැනට පෙන්නනවා අපේ account වල. ඔයාලා හැම කෙනෙක්ගෙම මේ විදිහට පෙන්නනවා. හැබැයි මේක start course දීලා අපි මේක පටන් ගන්න ඕනේ. හරි පටන් ගන්න ටික තමයි දැන් කතා කරන්නේ. දැන් මෙතන මම මේ start course කියන එක දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන් what is step මෙන්න මේ විදිහට details ටිකක් දීලා තියෙනවා. ඔයාලට මේ ටික කරන්න පුළුවන්. මෙන්න මෙතන තියෙයි ඔයාලට start course කියලා. මෙන්න මෙතනින් ඔයාලට පොඩි මේකක් පෙන්නයි. ඒක click කරපු ගමන් ඔයාලට course එක complete කරලා අදාළ token නැත්නම් coins ගන්න අරන් ඔයාලට earn කරන්න තමයි තියෙන්නේ. හරි. අපි බලමු විස්තර ටික මේකේ details දීලා තියෙන ටික. මෙන්න මේක තමයි announcement section එක මේ Binance ලගේ. ඔයාලට බලා ගන්න පුළුවන් learn and earn receive free crypto by completing course quiz මෙන්න මේ දිනට 2022 7/21. එතකොට මෙහෙම පහළට ගිහම බලා ගන්න පුළුවන් මෙයාලා දෙන tokens මොනවද කියලා.
XGSKL STPD කියන මෙන්න මේ tokens තුන මෙයාලා දෙනවා කියනවා. time එක සහ වෙලාව මෙයාලා දීලා තියෙන්නේ 7:21 කියන දවසේ. ඊටමත් ළඟ දවසක් පුළුවන් තරම් ඉක්මනට මේක කරගන්න වෙනවා. ඒකින්ද ඒ වගේම 7 වෙනිදා 7:21 වෙනිදා 7 කියන time එකට 7 කියන time එකට 7:21 කියන දිනේ 7 කියන UTC time එකෙන් එන්නේ වෙලාවට කියන්නේ දවල් 12:00 ට ශ්‍රී ලංකන් වෙලාවෙන් පැය 5:00ක් ඉක්ුත් කරලා ගන්න. එතකොට දවල් 12:00 දවල් 12:00 කියන time එකට තමයි ඔයාලා set වෙන්නේ මේක. අනිවාර්යෙන් කරගන්න මේක සම්පූර්ණයෙන්ම නොමිලේ හම්බෙන්නේ. ආයෙත් කියනවා අනිවාර්යෙන් කරගන්න. මෙතන තියෙනවා $13ක crypto by completing course and quiz කියලා මෙන්න මෙතන තියෙනවා. Binance learn and earn where you can gain knowledge on blockchain and earn up to $13ක් කියලා මෙන්න මේ විදිහට තියෙනවා. details ඔයාලට මේ ටික කියවන්න පුළුවන්. මෙතන $13ක ඔයාලට crypto මෙයාලා දෙනවා කියනවා. අනිවාර්යෙන් කින්ද කරගන්න. දිනේ 7:21 7 UTC time. ඔන්න $13ක් ගන්න තියෙන ක්‍රමය. ඔයාලට සමහරක් විට මේකට අඩු වෙන්නත් පුළුවන්, වැඩි වෙන්නත් පුළුවන්. මෙයාලා අදාළ වශයෙන් කියන්නේ මෙන්න මේ ගාණ තමයි $13ක් දෙනවා කියන එක තමයි. ඔහොම පහළට ගියපම ඔයාලට මෙයාලගේ rewards වල term and condition බලා ගන්න පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් මේකේ KYC verification කරලා දෙන්න තියෙන්න ඕනි. ඒ වගේම පැය 48ක් ඇතුළත ඔයාලගේ reward send කියන section එකට මේ reward දෙනවා කියලාත් කියනවා. එයාලා වගේම amount reward available to eligible user per country region. available users ලාට තමයි දෙන්නේ කියලා කියනවා. ඒ වගේ details ටිකක් මේකේ දීලා තියෙනවා. ඔයාලා ඒවත් කියවන්න පුළුවන්. ඔන්න විදිහට details ටිකක් දීලා තියෙනවා. ඒ වගේම මෙයාලගේ Telegram අන්න ඒ වගේ details ටිකක් දීලා තියෙනවා. මම හිතනවා මම කිව්වා කියලා ඔයාලට අදාළ details ටික ඔන්න ඔච්චරයි කතා කරන්න තියෙන. පුළුවන් තරම් ඉක්මනට කරගන්න කියලා තමයි කියන්නේ. announcement එක දීලා තියෙන 7:19 අද. ඔන්න ඒ අද දවසේම ඔයාලට මම මේක ගෙනාවා. කැමතියි පුළුවන් තරම් ඉක්මනට ready වෙලා ඔක්කොම රෙඩි කරගෙන ඉන්න අදාළ ටයිම් එකට හරියට කරගන්න ඕනේ. මොකද මෙයාලා දෙන්නේ තප්පර ගාණක් හෝ විනාඩියක් වගේ පොඩි කාලයක් ඔයාලට මේ quiz එක complete කරන්න. නැත්නම් විනාඩි 2-3ක් වෙන්නත් පුළුවන්. පුළුවන් තරම් ඉක්මනට ඒක නිසා කරගන්න ඕනි. පුළුවන් තරම් ඉක්මනට කරගන්න ඕන නිසා ඔයාලට මම වෙබ්සයිට් එකක් කියන්නම් දැන්. මෙන්න මේ වෙබ්සයිට් එක. මෙන්න මේ වෙබ්සයිට් එක ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ වෙබ්සයිට් එක මෙයාලා දානවා quiz answers පුළුවන් තරම් ඉක්මනට දානවා මෙන්න මේ වෙබ්සයිට් එක. ඒක නිසා ඒකත් එක්කත් ඔයාලා ready වෙලා ඉන්න. මෙයාලා මේකෙත් දානවා quiz answers සහ හැමදේම ඔයාලා බලා ගන්න පුළුවන්. එකට join වෙලා ඒකත් පොඩ්ඩක් refer කරන්න. ඒකිනුත් ඔයාලට idea එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා Google කරන්න Binance quiz date එක දාලා answers කියලා ගහපු ගමන් ඔයාලට quiz answers ඒ සමහරක් websites වල ඒ වගේන් දීලා හරි පුළුවන් තරම් ඉක්මනට මේක කරගන්න ඕනේ. මට දාන්න පරක්කු වුණොත් ඔන්න විදිහට තමයි කරන්නේ. ඒ වගේම අපේ වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ වෙබ්සයිට් එකට ගිහලා ඔයාලට බලා ගන්න පුළුවන් Binance learn and earn quiz කියලා තියෙනවා. ඒක ක්ලික් කරපු ගමන් අපේ learn and earn quiz වලට අදාළ answers ඒකෙත් අපි දාලා තියෙනවා. මේක තමයි අපේ වෙබ්සයිට් එක SLDEEM YouTube channel එකට අදාළ. ඔන්න විදිහට තමයි යන්නේ. කැමති කෙනෙක් ඉන්නවනම් අපිව subscribe කරලා join වෙන්න. අනිවාර්යෙන් මේ වැඩේ කරගන්න. මොකද ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. මේ පොඩි ඩොලර්ස් ගාණක් වුණත් පොඩි ඩොලර්ස් ගාණක් කියන්නේ ලොකු මුදලක්. ලංකාවේ සල්ලි 5000කට ආසන්නයි. අනිවාර්යෙන් කරගන්න සම්පූර්ණයෙන්ම නොලේ විනාඩි 2-3ක් යන්නේ වැඩේට. ඔච්චර කතා කරන්න තියෙන්නේ. අනිවාර්යෙන් අපේ Telegram එකටත් join වෙන්න. ඒ වගේම අර website ටික refer කරන්න පුළුවන් තරම් ඉක්මනට දාපු ගමන් කරගන්න. ඔච්චර කතා කරන්න තියෙන්නේ. එහෙනම් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.